ඉස්සර අර කවියක් තියෙනවා, කරත්ත කවියක් තියෙනවානේ. අර පව් කළ ගොනෝ ඇදපන් හබුතලේ යනවා කියලා. නේද? එහෙම කවියක් තියෙනවා නේද කරත්ත කවිය. අන්න ඒ වගේ තමයි මේ ආණ්ඩුවත් දැන්. හරි, දැන් ඉතින් අදින්න තියෙන්නේ මේක. හරිද? මේක දැන් ඇදගෙන යන්න තියෙන්නේ. ඒ හින්දා අපි ඇවිල්ලා මේගොල්ලන් ඇදගෙන යන හපුතලේ කන්ද නගිනවා. දැන් මේගොල්ලෝ අපි කරන්නේ වට්ටන එක නෙමෙයි. අපි මේගොල්ලන්ට මගදී වතුර ටිකක් දෙනවා, පුන්නක්කු ටිකක් දෙනවා. මේ කාලා මේක අදින්න. ඒ හපුතලේ කන්ද ඇද්දට පස්සේ තමයි අපි මේක ලියන්නේ. හරිද? ඒ හින්දා ඒ අද හපුතලේ කන්ද ඇදලා දුන්නට පස්සේ තමයි අපි මේක ලියන්න බලාගෙන ඉන්නේ. කරත්තෙන් මේගොල්ලන් අපි එළියට ගන්න බලාගෙන ඉන්නේ. එහෙනම් දැන් අපි මේගොල්ලන්ව එළියට ගන්නෙ නෑ. දැන් මේගොල්ලෝ ලව්වා මේක ඇදවන්න ඕනේ නේ. එහෙනම් දැන් මේගොල්ලෝ දැන් හපුතලේ කන්ද අදි නගිනවා. ඉතින් ඒ නගින්න අපි මේගොල්ලන්ට ඉඩ දෙනවා. ඒ හින්දා කුමන්ත්‍රණ කතාවල්, මේ මගදී වට්ටන කතාවල් ඒව මො කරන්නේ නෑ. අපි කරන්නේ මගදී මේගොල්ලන්ට මාස්ති වෙනකොට වතුර ටිකක් දෙනවා, පුන්නක්කු ටිකක් දෙනවා. ඒක අදින්න. නැත්නම් මේගොල්ලෝ ඉස්සර මේව අදින්න දුන්නේ නෑනේ කාටවත්. නැත්නම් දැන් මේගොල්ලන් අපි ආයි විපක්ෂයට දාපු ගමන් මේගොල්ලෝ අදින්න දෙන්නේ නෑ එන කට්ටියට. ඉස්සෙල්ලා මේගොල්ලෝ ලව්වා ඕක අද්දලා තමයි අපි ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නේ..